2025 කාන්තා එක්දින ලෝක කුසලානයේ සත්කාරකත්වය ශ්‍රී ලංකාවටත්. 2025 කාන්තා එක්දින ලෝක කුසලානයේ දින වකවානු ප්‍රකාශයට පත් කර තිබෙනවා. කාන්තා එක්දින ලෝක කුසලාන තරඟාවලියේ 13 වන අදියර එළඹෙන සැප්තැම්බර් මස 30 වනදා සිට නොවැම්බර් මස 2 වනදා දක්වා පැවැත්වීමට නියමිතව තිබෙනවා. මෙවර තරඟාවලිය ශ්‍රී ලංකාව සහ ඉන්දියාව කේන්ද්‍ර කරගනිමින් ක්‍රීඩාංගණ පහකදී පැවැත්වීමට නියමිතයි. කෙසේ වෙතත් පෙරදී තීරණය කර තිබුණේ ඉන්දියාවේ සත්කාරකත්වයෙන් මෙම තරඟාවලිය පැවැත්වීමටයි. නමුත් ශීඝ්‍රයෙන් වර්ධනය වුණු ඉන්දු පාකිස්තාන ගැටුම නිසා මෙසේ තරඟ කිහිපයක් ශ්‍රී ලංකාවේදී පැවැත්වීමට තීරණය කොට තිබෙනවා. ඒ අනුව බැංගලෝරය, ගුවහාති, ඉන්දෝර්, විශාඛපට්නම් සහ කොළඹ යන නගර පහ තුළදී මෙම තරඟාවලිය පැවැත්වීමට නියමිතව තිබෙනවා. තරඟාවලියේ පළමු අවසන් පූර්ව තරඟය ඔක්තෝබර් 29 වනදා කොළඹ හෝ ගුවහාති වලදී පැවැත්වීමට නියමිත අතර දෙවන අවසන් පූර්ව තරඟය ඔක්තෝබර් 30 වනදා බැංගලෝරෙහිදී පැවැත්වීමට නියමිතයි. තරඟාවලියේ අවසන් මහා තරඟය කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ හෝ බැංගලෝර් චින්නස්වාමි ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනු ඇති. මෙම තරඟාවලියට කාන්තා කණ්ඩායම් 8ක් තරඟ වැදීමට නියමිත අතර ඒ කණ්ඩායම් 8 වනුයේ ඉන්දියාව, ඕස්ට්‍රේලියාව, එංගලන්තය, සවුත් අප්‍රිකාව, නව සීලන්තය, ශ්‍රී ලංකාව, බංග්ලාදේශය සහ පාකිස්තානයයි. මෙවැනි ක්‍රීඩා තොරතුරු දැන ගැනීමට තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක රැඳී ඉන්න. ඔබට සුබ දවසක්.